පාරම්පරික දකුණේ විදියට හදන මාළු ඇඹුල් දියල් එක කරන්නේ. මේක තමයි මගේ කියන හට්ටිය. ඉතින් ඔන්න අපි ආවා උයලා ආල මහන්සි දැන් අපි ආව පොඩ්ඩක් මේවට බලාගෙන යන්න. අපි මේ ඇවිල්ලා ඉන්නේ ආත ස්ට්‍රීට් එකේ. මේක තියෙන්නේ ආයිබෝන්. අද ඔයගොල්ලෝ එකතු වෙලා තියෙන්නේ තවත් වීඩියෝ එකක් සමග travel with chef. ඉතින් අද මෙල්බන් ඉඳන් මම තව ආවා සුන්දර ලස්සන පරිසරයකට. කිලෝමීටර් 65ක් ඈතින් තියෙන මවුන්ට් මාතා. මවුන්ට් මාතා කිව්වහම ගොඩක් අය මෙල්බන් ඉන්න අය දන්නවා. හරි සුන්දර පරිසරයක්. මුහුදු බඩ පරිසරයක්. ඉතින් මේ ලස්සන සුන්දර වූ තැන ඇවිල්ලා මම විශේෂ වූ ආහාරයක් අද කරන්න හිතන් ඉන්නවා. මං හිතන්නේ මේ පැත්තටම ආවෙනික වුණු. නමුත් ශ්‍රී ලාංකිකයන් අපි කවුරුත් දන්නවා දකුණේ අය විශේෂයෙන් දන්නවා දකුණේ කොහොමද මාළු ඇඹුල් දියල් කරන්නේ. ඉතින් මං හිතුවා අද අපේ පාරම්පරික දකුණේ විදියට හදන මාළු ඇඹුල් දියල් එක කරන්න. ඉතින් මේ සුන්දර පරිසරයේ මම සූදානම් වෙන්නේ අන්නේ මාළු ඇඹුල් දියල් හදන්න. ඉතින් අපි බලමු මොනවද ඒට අවශ්‍ය කරන්නේ. මම ඇත්තටම හොයාගත්ත මේ කෙලවල්ල මාළු. ඉතින් කෙලවල්ල මාළු අරගෙන තමයි මේක සූදානම් වෙන්නේ. අපි බලමු දැන් ඒක හදන්න. අපිට මුලින්ම අවශ්‍ය වෙන්නේ මේකට ගොරකා. ඉතින් ගොරක ටික ඇත්තට මම තම්බල අරගෙන මේක හොඳට තල්ල කරලා අරගෙන මම මේක මුලින්ම හැදුවා. මොකද මට මේක ඔක්කොම තල්ලගෙන ගියොත් ඕගොල්ලන්ට මේකට කැමති නැහැ එක එකට මම පෙන්නන්නේ ගියොත්. නමුත් මේක කරලා මම මුලින්ම කරගෙන තියෙන්නේ මේ ගොරක ටික. මම ගොරක ටික පැත්තකින් තියෙනවා. ඊට පස්සේ මම මේ මගේ මේකට මේ දාගන්න වංගෙඩියට ගම්මිරිස් ටික මේ විදිහට දාගෙන මේක මට ඕනේ කුඩු කරගන්න. මෙන්න මේ විදිහට මේ කුඩු කරගන්න ඕනේ. මෙන්න මේ ආකාරයෙන්. මේක ගොඩක් හයියෙන් ගහන්න එපා. ගහපු ගමන් මේ ඔක්කොම විසියනවා. දැන් මේ විදිහට මේක අඹරන්න මේ විදිහට. මේ ආකාරයෙන්. අපිට මේක පොඩ කෑලි වට කැඩෙනවා. මුලින් මොකද මේක හරි වැදගත් වෙනවා මේ ඇඹුල් දියල් එකට. ඉතින් ඒක නිසා මම මේ ගම්මිරිස් ටික මේ විදිහට අඹරනවා. මේ ගම්මිරිස් වල ඒ තියෙන අර නැවුම් බව එන්නේ මෙන්න මේ විදිහට ඇඹරුවාම තමයි. නැත්තම් අපි ඉතින් කඩෙන් ගන්න පුළුවන් ඇඹරපුවා. කුඩු කරපුවක් තියෙනවා. නමුත් මේක විශේෂත්වයක් තියෙන්නේ. මේකේ තියෙන ගුණාත්මක බවයි රස සුවඳ සියල්ලම ඉන්නේ මේ විදිහට ගම්මිරිස් මේ ආකාරයෙන් අඹරගත්තා. වල තියෙන මම මේක තමයි මගේ කියන හට්ටිය. ඊළඟට මම ඉතුරු ටික ඊළඟට මම දානවා කරපිංච ඊළඟට මේ ඉඟුරු ගොඩක් ඕනේ නැහැ පොඩ්ඩයි අවශ්‍ය වෙන්නේ ඉඟුරු දැම්මා ඊළඟට තියෙන සුදු ලුණු කුරුඳු පොතු ඒකයි ඊළඟට තියෙන මම හීන කපාගත්ත මේ අවමිරිස් අවශ්‍ය ප්‍රමාණයට ලුණු මම ඒකින්ද මාළු කිලෝ එකක් තියෙනවා මම ඇඳි දෙකක් දාන මුලින්ම අපි බලමු මදි වුණොත් අපි තව එකක් කරමු. ඊට මේකත් හොඳට මේ විදියට තලාගෙන මේක පොඩි පේස්ට් එකක් වගේ කරන්න පුළුවන්. ඉතින් මේකෙන් කරන්නේ ඇත්තටම මේකෙන් රස එනවා. ඊළඟට මේකේ සුවඳ. ඒ ඔක්කොම මේක එකතු කරනවා. right දැන් ඊළඟට හරි දැන් මේ මිශ්‍රණය තියෙනවා ඊට පස්සේ මේ තමයි මාළු ටික කපලා හොදලා තියෙන්නේ ඉතින් හරි දැන් මම මේකේ මේ හදාගන්න ඉස්සෙල්ලා මිශ්‍රණය. ඒකට මම දැන් ඉස්සෙල්ලා කලින් අපි කොටලා තලලා ඔක්කොම ගත්ත මේ මිශ්‍රණයට අපි වතුර පොඩ්ඩක් දාලා අපි පොඩ්ඩක් මේක මේ විදිහට මික්ස් කරගන්න. මික්ස් කරාම මේකේ තියෙන අර ගොරක ගතියටයි ගම්මිරිස් ඒ දාපු හැම දෙයකටම එක පාට මේ විදියට කළු පාට වගේ හැදෙනවා. මොකද ගොරක කළු නිසා. ඊළඟට මේකට මේ විදියට මේ මාළු ටික දාලා මේක හොඳට අත ගන්න. මේ විදියට. මේ
ඔක්කොම මාළු මේ විදිහට දාන්න. මොකද අපිට මේ හට්ටිය හරි වැදගත් වෙනවා මේකෙදි. එකක් උඩ එකක් මාළු තියෙන්න බෑ. ඒක හට්ටියේදී. මේ විදිහට ඔක්කොම දැම්මා. දාලා මේ විදිහට හොඳට මේ අනා ගන්න. ඒ අනා ගන්නකොට හරි වැදගත් වෙනවා හැම එකම මේ මිශ්‍රණය හොඳට මාළු වල මේ දැවටෙනවා. දැවටුනන් පස්සේ ඊළඟට මේ විදිහට අතුරන්න. අතුරලා ඊළඟට අපිට වතුර ගොඩ කරගන්න එපා. ගොඩ කරගත්තොත් මේ මාළුව මේ විදිහට අපිට මේ ඇඹුල් දියල් කරලා මේ ඩ්‍රයි කරලා ගන්න බැරි වෙනවා. මොකද පාර වතුර වැඩි වෙනවා. ඉතින් මෙන්න මේ වගේ ප්‍රමාණය තමයි මේක තියෙන්න ඕනේ. ඊට පස්සේ මේ ලිප පත්තු කරගන්න ඉස්සෙල්ලා මම මේකේ කපාගත්ත කිහිල් කොලයක් මේ කොහල් කොලෙන් මේ විදිහට වහනවා. වහන්නේ මේක හොඳට සීල් වෙන්න. කලි ඒ දවස්වල නම් අපේ මුල් කාලවල නම් මේක උඩින් අපි තව යටනුත් ගින්දර දානවා. ඊට පස්සේ උඩිනුත් මේ ගිනි කබලක් තියෙනවා. එකෙන් කරන්නේ උඩිනුත් රත් වෙවි මේක හින්දවන්න. ඉතින් මම අද ඒ වෙනුවට මම හට්ටිය ගානට කපාගත්ත කෙහෙල් කොලයක් කපාගෙන තියෙනවා. මම ඒකෙන් මාළු ටික මේ විදිහට මේ විදිහට වහනවා. වහලා ඊට පස්සේ තව මගේ මූඩියක් තියෙනවා. ඒකිනුත් මේ විදිහට වහනවා. අපි වහලා ඊට පස්සේ අපි දැන් මේක මේ විදිහට පත්තු කරනවා. අපි බලමු මේකේ තත්ත්වය කොහොමද කියලා. මොකද දැන් මට මේ විදිහට තියන්නත් බෑ. ඇරලා බලන්න ඕන. අපි බලමු මොකද තත්ත්වය කියලා. right. මේ හොඳට තැම්බීගෙන එනවා. දැන් මේකේ සමහරලාට මේකේ වතුර මේ දැන් මේ මාළු මේ විදිහට පොඩ්ඩක් අපි මේ මිශ්‍රණේ වටේ කරකවන්න ඕන. මේක මෙඩිය අපිට කූරු ගන්න බෑ නැත්තම් මාළු කැඩෙන්න බලනවා. මේක මේ විදිහට අපි පොඩ්ඩක් මේ තියෙන ඔක්කොම ඇතුළේ තියෙන ඉස්ම ගතිය කවලම් කරලා ඉමත් තියමු. right. ඊළඟට ඉමත් වතා පොඩ්ඩක් තා පොඩි වෙලාවක් තියෙනවා. හරි. දැන් බලමු කොහමද දැන් ඇඹුල් දියාල තත්ත්වය කියලා. යරලා බලමු. ඔව් දැන් යාන්තම් ඉස්ම ගතිය තියෙනවා. මේ ඉස්ම ගතිය තා පොඩ්ඩක් කරලා යනකොට මේක හිඳිලම යනවා. ඉතින් සම අපි බලමු මේක අරලා මේකේ මේ තත්ත්වය කොහොමද කියලා. ඔව් මේ තියෙන ටයිම් කරමු. දැන් මේක අපි දැන් කවදාවත් ඇඹුල් දියාල හදද්දී මේ හැන්දේ තලෙන් කරන්න එපා. මිටෙන් තමයි මේකේ මේ විදිහට අපි මේක මේ වගේ තමයි මේ කවලම් කරන්නේ. මිටෙනුයි කරන්නේ. නැත්තම් වෙන්නේ මාළුව කැඩෙනවා. දැන් ඔයාලට පේනවා ඇති දැන් මේක හොඳටම මේ වියලෙන්න ඇවිල්ලා. ඉතින් මේක මම තව විනාඩි 2ක් 3ක් විතර මේ විදිහට වහලා තියෙනවා. ඊට පස්සේ ඊටු ටිකත් මේ විදිහට වේල් යනවා. ඊට පස්සේ මම ඔයගලන්ට මේක එළියට අරගෙන පෙන්නන්නම් මේකේ තත්ත්වය. ඔව්. දැන් අපි බලමු මේක එළියට අරගෙන මේකේ තත්ත්වය කොහොමද කියලා. දැන් ඔන්න මේ හැදුවේ දකුණේ හදන විදියට මාළු ඇඹුල් දියාල. ඉතින් මේකේ රස තියෙන්නේ මේ මොහොතේ නෙවෙයි. එක්ක හෙට වෙනකොට මේක තවත් ඩ්‍රයි වෙනවා. වේලිලා හොඳට එනවා. මේකේ රස තියෙන හෙට තමයි. ඒ කියන්නේ ලුණු ඇඹුල් හොඳට අල්ල ගන්න මේක. අල්ලගත්තාම මේකේ තරම් හරි රස වෙනවා. ඉතින් ඔබ ඒ කාලේ අපිට මතකයි අපි ඇඹුල් දියාල හදන්නේ මේක කල් තියාගන්න. ඉතින් සමහරවිට අපිට දවස් 2ක් විතර ෆ්‍රිජ් එකේ දාන්න නැතුව අපිට මේක තියාගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ට්‍රිප් එකක් යන වෙලාවට මේ වගේ ඇඹුල් දියාලයක් හදා ගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න ඕනේ ඇඹුල් දියාල හැදුවන් පස්සේ නැවත මේකට වතුර එහෙම මේ කලවම් කරන්න එපා. හැඳි දාලා එක හැඳි දාලා. එතකොට මේක තියාගන්න බෑ. ඒක පුස් පැඳෙනවා. ඉතින් ඒක නිසා දැන් මේ හදාගත්ත මේ ඇඹුල් දියාල එක ඕගොල්ලොත් මේක හදන්න. හදලා බලලා අපිට කියන්න මොකද්ද මේකේ වෙනස කියලා. ඕගොල්ලෝ කැමති නම් අපිට කමෙන්ට් කරන්න. කමෙන්ට් කරලා කියන්න මේ විදිහට අපි හැදුවේ කියලා. ඉතින් දැන් මම මේක කනවා. කාලා බලමු පෙන්නන්නම් කොහොමද අපි කන විදිය. මම මේකට සූදානම් දැන් තව පොඩ්ඩකින්. ඉතින් අපි හදලා අපි කමු මේක. කාලා බලමු මේකේ රස කොහොමද කියලා. බලලා ඊට පස්සේ මේ ආවට තියෙන සුන්දරත් පොඩ්ඩක් නරඹලා අපි මේක ඉවර කරමු. ඉතින් මෙන්න මූදගාවම වාඩි වෙලා
ඇඹුල් තියල් හදලා දැන් ඉතින් මේක රස බලන්න මම හදන්නේ. ඉතින් මම කලින් හදාගත්ත බත් තියෙනවා. පොල් සම්බෝල තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා. ඉතින් පොල් සම්බෝලයි බතුයි මාළුයි ඇඹුල් තියලුයි. දැන් මේ කාලා බලන්නේ අපේ දකුණේ කන විදියට. මේ හොඳට අනාගෙන දැන් මේ කාලා බලන්නේ මේ මෙල්බර්න් වල මවුන්ට් මාතවල හදපු ඇඹුල් තියල් එක. ඉතින් කාලා බලලා මම කියන්නම් රස කොහොමද කියලා. ඔයගොල්ලන්ටත් පුළුවන් ඉතින් මෙතන නාවට ඔයගොල්ලන්ට මේ විදිහට හදලා බලන්න පුළුවන්. හදලා බලලා අපේ වීඩියෝ එකට කමෙන්ට් කරලා කියන්න කොහොමද රස කියලා. එහෙනම් ඉතින් මම ඔන්න කනවා. හරිම රසයි. හොඳට තියෙනවා ගොරක. ඇඹුල් ගතිය හොඳටම තියෙනවා. ඉතින් මම තව කටක් කාලා බලන්නම්. රස නිසා බඩත් ගිනි. ඉතින් මේ වගේ දැක්කම පස්සේ කාටද කන්න බෑ කියන්නේ. ඉතින් ඔයගොල්ලන්ට තියෙනවා මේ වගේ කොහේ හරි ගමනක් වෙනක් යනකොට ඔන්න මාළු ඇඹුල් තියල් හදලා බතක් හදලා පොල් සම්බලුත් එක කාලා බලන්න. හොඳට ඇඹුල තියෙනවා මාළු වල. ඉතින් මේ වගේම තවත් අපි වීඩියෝ එකකින් හමු වෙමු. හම්බෙලා අපි බලමු කොහොමද ඔයගොල්ලෝ කැමති ආහාර මම විසින් හදන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ මට ලියන්න, කමෙන්ට් කරන්න මේ වගේ ඒවා දැනගන්න ආසයි කියලා. නියම ශ්‍රී ලාංකික ආහාර වස කිසිම දෙයක් නැති ස්වභාවික දේවල් වලින් අපි එකතු කරගන්න ආහාර තමයි මම කරන්නේ. ඒක මගේ විශේෂත්වයක්. ඉතින් ඔයගොල්ලෝ අපිට ලියන්න මෙන්න මේ වගේ දැනගන්න ඕන. එන්න අපිත් එකතු වෙලා මේ අපි හදමු හොඳ ආහාරයක්. ඉතින් ඔන්න අපි ආවා උයලා කාලා මහන්සි. දැන් අපි ආව පොඩ්ඩක් මේ අවත බලාගෙන යන්න. අපි මේ ඇවිල්ලා ඉන්නේ ආතස් සීට් කියන ප්‍රදේශයේ. මේක තියෙන්නේ මෝනින්ටන් පෙනින්සුලා. ඉතින් ඒ හරහා එනකොට වෙන ආතස් සීට්. ආතස් සීට් කියන්නේ දේශීය විදේශීයන්ගේ තාමත්ම ආස කරන ප්‍රදේශයක්. මේක කන්ද මුදුනක තියෙන්නේ. ඉතින් මේ පරිසරය බලාගෙන යන්න අපි ආවා. මේ තමයි මේ ආතස් සීට් එක. ඊට පස්සේ මේ උඩින් අපිට දිස් වෙන්නේ මේ කේබල් කාර්ස් තියෙන විශේෂයි. මේ කේබල් කාර් එක අපිට යන්න පුළුවන්. ගිහිල්ලා පල්ලෙහා වටේ ගිහිල්ලා නැවත වතාවක් උඩට එන්න පුළුවන්. ඉතින් ඒවත් මේ බලාගෙන යන්න තමයි අද අපි මේ ආවේ. ඉතින් මේක ඇවිල්ලා ගත්තොත් මේකත් මෙල්බර්න් වල තමයි තියෙන්නේ. මෙල්බර්න් ඉඳන් කිලෝමීටර් 85ක් විතර ඇති. ඉතින් ඔයගොල්ලන්ට මේ පැත්තේ ආවොත් මේව බලලා යන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පේනට ඈත මුහුද. ඒ යවට ඒ ප්‍රදේශයක තමයි අපි උවේ. ඉතින් අපි මාළු ඇඹුල් තියලා අද හැදුවේ අන්න ඒ පැත්තේ ඉඳන්. ඊට පස්සේ අර ඈත පේන පාරක් අන්න ඒ පාරේ තමයි මේක උඩහට එන්න තියෙන්නේ. ඉතින් ඒ ඇවිල්ලා තමයි මේ ආතස් සීට් වලට අපි ආවේ. මම පෙන්නන්නම් මේ ආතස් සීට් කියන්නේ මොකක්ද කියලා තව පොඩ්ඩකින්. ඉතින් මේ ආතස් සීට් වැඩිපුර ප්‍රසිද්ධ මේ සමර් එකට. ගොඩක් අය ඉන්නේ සමර් එකේ. ඉතින් මේ අපි දැන් යමු බලන්න ආතස් සීට් එක. මොකද්ද මේ ආතස් සීට් කියන්නේ කියලා. අපි ගිහලා බලමු මේ ආතස් සීට් එක කියලා. ඉතින් මේ මම වාඩි වෙලා ඉන්නේ ආතස් සීට්. ඒ කියන්නේ ආතරගේ පුටුවේ. ඉතින් මේක 1989 තමයි මේක ඉදි කරලා තියෙන්නේ. ඉතින් මේ ඉදි කරලා තියෙන්නේ ඉතින් මේක තමයි මෙන්න මේ නම විදියට තමයි මේක ප්‍රචලිත වෙලා තියෙන්නේ. ඉතින් කවුරුත් මෙතෙන්ට එන්නේ ආතස් සීට්. හැමෝම ඇවිල්ලා මෙතන ෆොටෝස් ගන්න. ඉතින් අද මමත් ආවා මේ පුටිච්චයාගේ වාඩි වෙලා මේ විදියට ෆොටෝ එකක් ගන්න. ඉතින් ඔන්න අපි ආතස් සීට් බලලා ආපස්සට එන ගමන් ඉතින් මේ වගේ ලස්සන තැනක් තිබුණා. අපි එතන නැවතුණා. නැවතිලා මේ ඔයගොල්ලන්ට පෙන්නගෙන යන්නේ ඒකයි. ඉතින් මේ ඔයගොල්ලෝ මං හිතනවා අද මේ වීඩියෝ එක ඔයගොල්ලෝ පොඩක් සතුටු වෙන්න ඇති කියලා. අපි ඇඹුල් තියල් හැදුවා. අදලා ඉතින් මේ අවටත් පෙන්නුවා. ඉතින් ඔයගොල්ලන්ගේ ඉල්ලන්නේ අපේ වීඩියෝ channel එක කමෙන්ට් කරන්න. කියන්නේ අපිට ලියන්න ඔයගොල්ලන්ට කැමති දේ මොන වගේ දේවල්ද ඔයගොල්ලෝ හදන්න ඕනේ කියන එක කියලා අපිට කියලා අපිව දිරිමත් කරන්න. ඊළඟට මේ ඔයගොල්ලන්ට යම් කිසි විශේෂ වූ ආහාර මොනවාද තියෙනවා නම් ඒකත් අපිට කමෙන්ට් කරලා කියන්න. එතකොට මට පුළුවන් අපිට මේ විදිහට අලුත් දෙයක් හදන්න. ඉතින් මේ ඔයගොල්ලන්ට මේ අද අපි මේ අවසාන මේ වීඩියෝ අපි නවතින්නේ හදන්නේ. ඉතින් නැවතත් travel with chef එකකින් හමු වෙන තුරු ඔබට සුබ දවසක්. ජය වේවා.